Good morning guys. අද මාසේ අන්තිම දවස. ඉතින් අපි බලමු ඊයේ දවසේ කොහොමද අපේ ස්ටුඩන්ට්ස්ලා ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් වලින් ප්‍රොෆිට් කරලා තියෙන්නේ කියලා. ඔන්න මම දැන් ඉන්නේ අපේ ස්ටුඩන්ට්ස්ලා ඉන්න Telegram group එක. ඔයාලට පේනවා ඇති මේ ගෲප් එකේ මෙම්බර්ස්ලා 13937 දෙනෙක් ඉන්නවා. ඉතින් මේ හැමෝම අපේ කෝස් එක කරලා කෝස් එක කම්ප්ලීට් කරපු ස්ටුඩන්ට්ස්ලා තමයි ඉන්නේ. මේගොල්ලන් ට්‍රේඩින් ගැන හොඳ නොලෙජ් එකක් තියෙනවා. ඒ වගේම මේ ගෲප් එකේ ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන ට්‍රේඩර්ස්ලා ඉන්නවා. අපි කෝස් එක පටන් ගත්ත මුල් කාලේ ඉඳලා ආපු අය ඉන්නවා. ඉතින් මේ විදිහට ඒගොල්ලෝ සිග්නල් ෂෙයා කරනවා. ඒගොල්ලොන්ගේ මාකට් එක ඇනලිසිස් කරපුවා ෂෙයා කරනවා. මේ තියෙන ඒගොල්ලෝ ප්‍රොෆිට් කරලා තිබුණ ඒවා. ඉතින් මේක ට්‍රේඩර්ස්ලාගේ ඩිස්කෂන් ගෲප් එකක්. මේ ගෲප් එකේ අපි විතරක් නෙමෙයි මැසේජ් කරන්නේ, ඕන කෙනෙක්ට මැසේජ් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි අපි හදලා තියෙන්නේ. ඒගොල්ලොන්ගේ ප්‍රොෆිට් කාඩ්, ඊට පස්සේ ඒගොල්ලෝ චාට් එක ඇනලයිස් කරන ඒවා, මේ හැම දෙයක්ම ඒගොල්ලෝ ෂෙයා කරගන්නවා. ඉතින් මේක තමයි ඇත්තටම වෙන්න ඕනේ. මොකද ට්‍රේඩින් කියන්නේ තනියම කරන්න ඕන දෙයක් නෙමෙයි. ටීම් එකක් එක්ක එකතු වුණාට පස්සේ අපිට ඕන දෙයක් කරන්න පුළුවන් කියලා අපි දන්නවනේ. මොකද ට්‍රේඩ් කරද්දි මම මාකට් එක ඇනලයිස් කරන විදිය නෙමෙයි තව කෙනෙක්ට පේන්නේ. ඉතින් කීප දෙනෙක්ගේ නොලෙජ් එක එකතු වුණාට පස්සේ ඒගොල්ලන්ට හරිම එන්ට්‍රීස් ගන්න පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් අපි බලමු ගෲප් එකේ මොකද වෙලා තියෙන්නේ කියලා. කට්ටිය මේ විදිහට තමන්ගේ ප්‍රොෆිට් කාඩ්, තමන්ගේ නොලෙජ් එක දවසින් දවස ෂෙයා කර ගන්නවා. සමහරු ඉන්නවා ඉතින් ප්‍රොෆිට් කාඩ් ෂෙයා කරගන්නේ නැති අයත් ඉන්නවා ගෲප් එකේ. හැමෝම ෂෙයා කරන්නේ නෑ. ඒ වුණාට ලොකු පිරිසක් තමන්ගේ ප්‍රොෆිට් කාඩ් ෂෙයා කරනවා. මේ බලන්න මෙයා ඩොලර් 107ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. 1288ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. ගොඩක් අය අහනවා මේ අපේ ස්ටුඩන්ට්ස්ලා ලොස් වෙන්නේ නැද්ද කියලා. ඉතින් ලොස් වෙන්නේ නැතුව ට්‍රේඩ් කරන විදියක් නම් මම නම් දන්නේ නැහැ. මේ තියෙන්නේ ඒ වගේ ලොස් වෙන අයත් ඉන්නවා ට්‍රේඩ් දාලා. අපි ඒව ඩිලීට් කරලා වීඩියෝ අරගෙන එන්නේ නෑ ඉතින් අනිත් අය වගේ. අපි හැම වෙලේම ට්‍රේඩින් ගැන ඇත්ත තමයි ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ට්‍රේඩින් මොන වගේද කියලා. ට්‍රේඩින් කියන්නේ ලොස් ප්‍රොෆිට් දෙකම තියෙන දෙයක්. ඉතින් අපි ලොස් එක මැනේජ් කරගෙන කරන්න ඕනේ. ඒ හැම දෙයක්ම අපි මේ ස්ටුඩන්ට්ස්ලාට හැම දෙයක්ම හරියටම කියලා දීලා තියෙන්නේ. මේක නම් මේක ලොකු ගාණක් වුණාට මේක ඩෙමෝ ට්‍රේඩින් එකක්. ඩෙමෝ ඇකවුන්ට් එකකින් දාපු එකක්. ඉතින් මේ විදිහට තමයි ගෲප් එකේ වැඩ වෙන්නේ. තව ගොඩාක් උඩට උඩට මැසේජස් තියෙනවා. ඉතින් ඒ ඔයාලා දැක්කේ මාත් එක්ක එකතු වෙලා ට්‍රේඩින් පටන් ගත්තු අපේ ස්ටුඩන්ට්ස්ලා ඉන්න අපේ ට්‍රේඩින් කොමියුනිටි එක. මේ තමයි ලංකාවේ ඇක්ටිව් ට්‍රේඩර්ස්ලා වැඩිම ප්‍රමාණයක් ඉන්න ට්‍රේඩින් කොමියුනිටි එක. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ට්‍රේඩින් පටන් ගන්න ඔයාලත් කැමති නම් ඔයාලට පුළුවන් අපේ ඊළඟ ඔන්ලයින් බැච් එකත් එක්ක ජොයින් වෙන්න. අපේ ඊළඟ ඔන්ලයින් බැච් එක සෙනසුරාදා රාත්‍රී 8ට, ඒ කියන්නේ හෙට රාත්‍රී 8ට පටන් ගන්නවා. මේ ගැන වැඩි විස්තර දැනගන්න ඔයාලට කරන්න තියෙන්නේ බයෝ එකේ තියෙන ලින්ක් එකට ගිහිල්ලා අපිට WhatsApp message එකක් දාන්න.